ආදරණීය දුවේ පුතේ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ අලුත් යුනිට් එකක් ඒකකයක් යුනිට් 5 එක තමයි අද මම දුල පුතාලට කියලා දෙන්නේ. මේකේ මාතෘකාව තියෙන්නේ between the miles කියලා. between කියන්නේ අතර දෙකක් අතර හෝ දෙදෙනෙක් අතර miles කියන්නේ සැතපුම වලට. ඔන්න අහගන්න. miles කියන්නේ මොනවද? mile කියන්නේ සැතපුමට. එතකොට සැතපුමක් කියන්නේ කොච්චර ප්‍රමාණයක්ද? දුල පුතාලා හිතන්නේ කිලෝමීටරයකට වැඩි ලොකුද? පොඩිද? ඔන්න මතක තියාගන්න ඕන සාමාන්‍ය දැනුමත් හොඳයි ජෙනරල් නොලෙජ් එකටත් සැතපුමක් කියලා කියන්නේ මයිල් එකක් කියලා කියන්නේ කිලෝමීටර් 1.6ක් ඔන්න මතක තියාගන්න ඕන ඒකත් ඈ එතකොට ඔයගොල්ලන්ට යම් හිතාගන්න පුළුවන් මේ ප්‍රමාණය ගැන between the miles එතකොට මෙතන පික්චර් එකක් තියෙනවා දුල පුතාලට ඊළඟ මගේ වීඩියෝ කොටසින් පෙනේ පසුව මේකේ සම්පූර්ණ පින්තූරේ දැන් මෙතන ඉන්නවා මදර් ඉන්නවා ෆාදර් ඉන්නවා ඒ වගේම ළමයෙක් ඉන්නවා මේ ළමයා දැන් පොතේ ඔයගොල්ලන් ගච්ච පොත බැලුවාම දැන් වීඩියෝ එකේ තියෙනවා mother ලහිරුවෙන් father තමයි මෙතන ඉන්නේ they are discussing about something I think about connected to the aeroplane නේද මේ ලහිරු පුංචි ළමයාගේ මතකයේ තියෙනවා කල්පනා කරනවා වගේනේ about an aeroplane ඉතින් අපි බලමු මොකක්ද කියන්නේ කියලා මේකේ act out එකක් තියෙන්නේ මේ වගේ dialogue එකක් Lahiru's pen friend is Kenta Akimoto. Lahiru and his family are eagerly waiting to welcome the Akimoto family. ඔන්න පුංචි හැඳින්වීමක් තියෙනවා බලමු මොකද්ද මේ කියන්නේ කියලා. Lahiru's pen friend is Kenta Akimoto. ලහිරුගේ පෑණි මිතුරා තමයි Kenta Akimoto කියන්නේ. ඒතර Kenta Akimoto කියන්නේ පෑණි මිතුරා. කවුද මේ පෑණි මිතුරා කියන්නේ? මේක නිකන් අලු දෙයක් වගේ නේද? පෑණි යාළුවා. පෑණෙන් තමයි යාළු වෙන්නේ. ඉස්සර ළමයින්ගේ හොබි එකක් තිබුණා දැන් නම් හරි කලාතුරකින් එහෙම දකින්න ලැබෙන්නේ. සංගරාවල ඒගොල්ලන්ගේ ඇඩ්‍රස් දාන පිටරටවල ළමයින්ගේ. එතකොට මෙහි ඉඳන් ළමයින් ළමයින්ට ලියනවා පෑණෙන් ඉතින් ලියන්නේ. ඉඳ පෑණි මිතුර කියනවා. ලියුම් ලියනවා. එහෙම කළා ඒගොල්ලෝ මිත්‍ර වෙනවා. ඒ රටවල් බලන්න යනවා. ඒගොල්ලෝ මේ රටවල් බලන්න එනවා. සමහර වෙලාවට අපේ රටේ ඉතින් ගොඩක් අයට වත්කම අඩුයිනේ. ඒගොල්ලෝ ගුවන් ටිකට්පත් පවා එවනවා. ඒගොල්ලන්ගේ රට බලන්න ඉන්න කියලා. ඒගොල්ලෝ බලන්න ඉන්න කියලා. ඉතින් මෙතන නම් කෙන්ටා අකිමිටෝ ගේ කට්ටිය ෆැමිලි එකයි ලංකාවට එනවා. ලහිරුස් pen friend is Kenta Akimoto. එතකොට ලහිරුගේ පෑණි මිතුරා කවුද? Kenta Akimoto. ලහිරු and his family are eagerly waiting. ලහිරු යාගේ ෆැමිලි එකේ eagerly කියන්නේ නොවිය සිල්ලෙන් waiting කියන්නේ බලාගෙන ඉන්නවා. welcome පිළිගන්න the Akimoto family. Akimoto family එකේ කට්ටිය පිළිගන්න බලා ඉන්නවා. eagerly කියන්නේ නොවිය සිල්ලෙන්. wait කියන්නේ නැවතී බලා ඉන්නවා කියන තේරුමයි හරිම තේරුම. මේ සියලුම difficult words අමාරු වචන ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකේ අවසානෙට මේ පාඩම අවසානෙට දක්වනවා. ඒ හින්දා ඔයගොල්ලෝ පුළුවන් ඒවා මතක තියාගන්න. මම ගොඩක් වචන දක්වලා තියෙනවා. ඔබට දන්න වචනත් එතන තියෙන්න පුළුවන්. හැබැයි මම පොදුවේ දන්නේ නැහැ කියලා හිතාගෙන ලිව්වා. එතකොට දන්නේ නැති කෙනෙකුටත් ඒක අල්ලගන්න පුළුවන් නේ. බලමු මුලින්ම මද මොනවද කියන්නේ කියලා. Son, what time will they leave Japan? ලහිරු කියනවා. They would have left by now. They live closer to Nagoya airport. අන්න මදර් කියනවා මොකද්ද පුතේ? Son, what time will they leave Japan? Will they leave කියන්නේ අනාගත කාලේ ප්‍රශ්නයක් අහන්නේ. will දැම්මහම කතරුගෙන් ඉදිරියට will they leave කියන්නේ පිටත් වෙනවට මොන වෙලාවෙද ඒගොල්ලෝ පිටත් වෙන්නේ ජපානයෙන්? ලහිරු කියනවා they would have left by now. by now කියන්නේ දැන් වෙන විටත් they would have left පිටත් වෙලා තියෙන්න පුළුවන් leave කියන එකේ past participle එක මේ තියෙන්නේ they would have left by now දැනටමත් පිටත් වෙලා ඇති they live closer to Nagoya airport ඒගොල්ලෝ ජීවත් වෙන්නේ closer කියන්නේ ආසන්නයේ ළඟ Nagoya airport එකට ළඟින් තමයි ජීවත් වෙන්නේ එතකොට මද කියනවා Nagoya airport කියලා කිව්වනේ that's good let me think Nagoya to Sri Lanka puzzle ඉතින් බැකට තියෙනවා puzzle. Father කියනවා it's nearly 6,500 km from Nagoya to Sri Lanka. then mother කියනවා really how long will it take? Father කියනවා it will take about 8.5 hours. Mother කියනවා are there any direct flights? Father yes I checked and they are taking a direct flight to Colombo. බලමු මොකද්ද කියන්නේ කියලා. මද කියනවා that's good. නියමයි. එහෙනම් දැන්ටමත් පිටත් වෙලා නම් හොඳයිනේ නේද?
එයාපෝට් එකත් ළඟනේ තියෙන්නේ. let me think චුට්ටක් දෙන්නකො මට ඉඩ දෙන්නකො පොඩ්ඩක් හිතන්න කල්පනා කරන්න. Nagoya to Sri Lanka. යාට හරි පසල් එකක් ප්‍රහේලිකාවක්. හරි ප්‍රශ්නයක්. පාද කියනවා it's nearly 6500 km from Nagoya to Sri Lanka. එයා ආසන්න වශයෙන් nearly කියන්නේ ආසන්න ලෙස 6500 km 6500ක් විතර තියෙනවා කිලෝමීටර් from Nagoya to Sri Lanka. මද කියනවා really ඇත්තටම how long කොච්චර කාලයක් will it take ඒකට ගනීද කොච්චර කාලයක් යයිද කියලා අහනවා එන්න. ඔන්න මම මේ වචන ඔක්කොම වීඩියෝ එකේ අවසානයේ දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ අමාරු වචන ඔක්කොම බලා ගන්න පුළුවන් මොනවද මේවා තේරුම් කියලා. father කියනවා it will take කියන්නේ ගන්නවා. it will take ඒක ගනී about පමණ 8.5 hours. 8ක් සහ භාගයක් hours කියන්නේ පැය 8මාරක් ගනී. hours කියන්නේ පැය වලටනේ. mother කියනවා are there any direct flights තියෙනවද එතකොට? direct කියන්නේ කෙලින් වෙන flights තියෙනවද? flight කියන්නේ ගුවන් ගමන් තියෙනවද කියලා අහනවා. එතකොට father කියනවා yes I check. ඔව්නේ මම check කරානේ. and they are taking a direct flight to Colombo. ඒගොල්ලෝ direct flight එකක් ගන්නවා කොළඹ වලට කෙලින් වෙන ගුවන් ගමනක් තමයි එන්නේ කොළඹ වලට. මද කියනවා let's get ready to go to the airport to pick them up. ලහිරු කියනවා මද remember we needn't go to the airport. They will take a taxi to come here. මද කියනවා yes you told me about it this morning. father කියනවා are you sure of it? ලහිරු කියනවා yes father I checked with him when he wrote to me last. mother කියනවා all right ලහිරු you have to help me to prepare dinner. ලහිරු කියනවා sure mother I will. father කියනවා I will help you too. mother කියනවා that's great. බලමු ඒගොල්ලෝ මොනවද කියන්නේ කියලා. mother කියනවා let's get ready. එහෙනම් අපි සූදානම් වෙමුකෝ to go to the airport to pick them up. airport එකට යන්න let's get ready කියන්නේ අපි සූදානම් වෙමු. to go to the airport එකට යන්න to pick them up. ඒගොල්ලන්ව pick up කරනවා කියන්නේ හිඳ ගන්නවා. මෙතන නම් හිඳ ගන්නවා කියන්නේ අහුල ගන්නවා කියන්නේ ඒගොල්ලන්ව එක්කගෙන එන්න යමුද කියලා අහනවා. ඒතර ලහිරු කියනවා mother remember අම්මේ මතක තියාගන්න remember we needn't to go to the airport. we need not අපිට අවශ්‍ය නැහැ go to the airport එකට යන්න. they will take a taxi. ඒගොල්ලෝ ටැක්සි එකක් ගනි to come here මෙහෙට එන්න. ඒතර මදර් කියනවා yes you told me උනේ ඔයා මට කිව්වනේ about ඒ කියන්නේ it this morning මේ උදේ කිව්වා කියන්නේ අද උදේ කිව්වනේ. father කියනවා are you sure of it? ලහිරුගෙන් අහන්නේ ඔයාට sure දෙක නැත්නම් ඒ මිනිස්සු අතරමං වෙනවනේ නේද? ඒතර ලහිරු කියනවා yes father ඔව් තාත්තේ I checked with him මං ඔහුත් එක්ක චෙක් කළාලු when he wrote to me. යා මට ලිව්වහම last අන්තිමට ලියපු වෙලාවේ ඒ කියන්නේ අන්තිමට ලියුමක් ලියපු වෙලාවේ මං ඒක දැනගත්තා කියන එක තමයි ඔය නොකිය කියන්නේ. ඒතර මදර් කියනවා all right ලහිරු හරි ලහිරු you have to help me. එහෙනම් ඔයගොල්ලන්ට තියෙන මට උදව් කරන්න ඕන prepare dinner එක පිළියෙල කරන්න. sure mother I will. ලහිරු කියනවා sure mother I will මං එහෙම කරනවා. එතකොට I will help to prepare the dinner කියන්නේ ඕනේ. I will කිව්වම මේ අදහස් වෙන්නේ මම එහෙම කරනවා කියන එකයි. father කියනවා I will help you too. මමත් ඔබට උදව් කරනවා. මමත් මේ to කියන්නේ මෙතන අල්තා යන්න මමත් උදව් කරනවා. එතන mother කියනවා that's great. නියමයිනේ කියලා කියනවා. අපි බලමු දැන් ඊළඟට තියෙනවා අපිට උත්තර ලියන්න ප්‍රශ්න ටිකක් දීලා අපිට ඒවා කරන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ දුවපුතේ අපිට දීලා තියෙනවා මේ ප්‍රශ්න වගේක් ලියන්න. ඒ පාර්ට් එකේ තියෙනවා ප්‍රශ්න 4ක්. මේ තියෙන read the conversation and say whether the following statements are true or false. read the conversation කියන්නේ මේ සංවාදයේ කියවන්න, dialogue එක කියවන්න and say කියන්නේ කියන්න whether the following statements are true or false. say කියන්න whether කියන්නේ වෙනවද නැද්ද කියලා. following statement ප්‍රහත ප්‍රකාශනයන් true සැබෑද false කියන්නේ මුසාවද්ද බොරුවද්ද කියලා කියන්නලු. ඒ කියන්නේ හරිද වැරදිද කියන්නේ කියන එකයි මේ කියන්නේ. ලහිරු has a pen friend in Japan. ලහිරුට ඉන්නවලු pen friend in Japan. ඒක හරි ලේසි නේද? ඔයගලන්ට true හරි false හරි තමයි දාන්න ඕන. ඒකයි ඔයගොල්ලෝ කරන්න මං කියන්නේ. There are no direct flights from Nagoya. There are no නැහැල්ලු direct flights.
කෙලින්ම එන ගුවන් ගමන් නැහැලු from Nagoya ඉඳලා. ඉතින් ඒක හොඳට තේරෙනවා මේ ඩයලොග් එක කියවම ලේසි නේද? ලහිරු call his pen friend. ලහිරු කතා කළේ යාගේ පෑණි මිතුරට over the phone එකෙන්ලු to ask about අහන්න the airport pick up. airport එකේ ඉඳලා එන්නේ කොහොමද කියන එක දැනගන්න යා ෆෝන් එකෙන්ලු කතා කරේ. ඒක හරි ලස්සනට පැහැදිලිව එතන දක්වලා තිබුණා මොකකින්ද කියලා. ෆෝන් එකෙන් නෙමෙයිනේ නේද? වෙන ක්‍රමයකින්නේ. Lahiru and his father will help mother to prepare dinner. ඒ වගේම ලහිරුයි යාගේ ෆාදර්යි හෙල්ප් කරනවලු ප්‍රිපෙයාර් කරන්න ඩිනර් එක. ඒක හරිද වැරදිද කියලා ගන්න පුළුවන් මේ පාඩම අන්තිම හරියේ හොඳටම තියෙනවා උත්තරේ දැනගන්න නේද? ඒ වගේම B part එකේ තියෙන්නේ දුවේ පුතේ ඒකේ උත්තර තුනක් දීලා තිනවා. හරි උත්තරේ තෝරගන්නයි තියෙන්නේ. Read the text and complete the following sentence. text එක ආයි කියවලා සම්පූර්ණ කරන්නලු මේ පහත වාක්‍යය. ගැලපෙන එක තෝරන්න. Lahiru and his family are getting ready to Lahiru සායාගේ පවුලයාගේ ready වෙනවලු getting ready to go on a trip. trip එකක් යන්න. welcome my friend. යාළුවෙක් පිළිගන්න. වඩා හොඳ උත්තරේ බලන්න organize a party. පාටියක් සංවිධානය කරන්න. මොකද්ද ගැලපෙන්නේ? හොඳටම තෝරන්න පුළුවන් නේද? Lahiru's mother ලහිරුගේ අම්මා knew about Nagoya. දැන no කියන එකේ past tense එකනේ. දැනගෙන උන්නලු Nagoya ගැන. talk much about Nagoya. ගොඩාක් කතා කරනවලු Nagoya ගැන. did not know කියන්නේ දන්නේ නැහැ. much about දැනගෙන උන්නේ නැහැ ගොඩාක් about Nagoya. ඉතින් අන්න ගැලපෙන උත්තරේ තෝරන්න. Lahiru and his family will to pick up Lahiru's friends and his family. Lahiruයි යාගේ පවුලයයි will go to pick up the not go to pick up the go to airport to pick up the Lahiru's friends and his family ලේසි නේද? දැන් ඔක කියලා තියෙන විදිහට තේරුම් ගන්න ඔයගලන්ට මේ උත්තරේ තෝරන්න පුළුවන්. තවත් ප්‍රශ්න දෙකක් තියෙනවා අපි බලමු දුවේ පුතේ. මේවා සියලුම අමාරු වචන මම නැවතත් ඔබට මතක් කරනවා. මේ පාඩම අවසානයේ දක්වනවා. ඒ නිසා ඔබ අවසානයේ දක්වාම වීඩියෝ එක නරඹන්න. ඒ වචන ටික එතකොට ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. දැන් හතරවෙනි ප්‍රශ්නේ අපි බලමු. Lahiru's pen friend has confirmed about his airport pickup via airmail, email, SMS. දැන් ලහිරුගේ පෑණි මිතුරා has confirm කියන්නේ confirm කරනවා කියන්නේ දුවේ පුතේ සහතික වෙනවා ස්ථිර කරනවා සහතික වුණාලු about his airport pickup. එයාගේ airport pickup එක ගැන via මොකක් කරාද? airmail කියන්නේ ගුවන් තැපැල්, email තල දාන්න එකක්, SMS අපි කියන්නේ මැසේජ් යවනවා කියලා අන්නේ ක්‍රමයේ නේද? එතකොට මේකේ වඩා ගැළපෙන එක තෝරගන්න. The flight will take about මේ flight එක ගනීලු 8 hours ද ගන්න 8.5 hours ද ගන්න ලේසි නේ 9 hours ද කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ තියෙන අමාරු වචන ටික. හොඳයි මම ඔයගොල්ලන්ට කිව්වනේ වීඩියෝ එක අවසානයේ අමාරු වචන ටික දක්වනවා කියලා. මම හැකිතරම් දක්වලා තියෙනවා. අපි බලමු මේක නිකන් රීඩ් කරලා මම තේරුම් ලියලා තියෙන්නේ හැම එකටම ඉඳන් මම ප්‍රොනවුන්සියේෂන් විතරක් කරන්නම්. ප්‍රොනවුන්ස් කරලා කරන්නම්. Between, eagerly, welcome, live, let, puzzle, how long, about, flight, need, get ready, know, confirm. Miles, wait, leave, closer, think, nearly, take, hour, pick up, prepare, organize, much. prepare කියන එකයි අපිට ගන්න පුළුවන්. ඒ වගේම pick up, prepare, organize, much. මෙන්න මේ වචන ටික මම දැක්කුවා. ඒ වගේම දුවේ පුතේ තව සමහර වෙලාවට වචන ඕගලන්ට තියෙන්න පුළුවන් අමාරු වචන අවශ්‍ය වෙන ඒවා. ඒවා මම පැහැදිලි කරන වෙලාවේදී කල්පනාවෙන් අහගන්න. එතකොට ඕගලන්ට ගන්න පුළුවන්. හොඳට මේක ස්ටඩි කරන්න. ඕගලන්ට මගේ මේ පාඩම තේරුණා නම් මේක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ අලුත් කෙනෙක් නම් මගේ වීඩියෝ එක subscribe කරලා like එකක් දාලා ඒ වගේම comment එකක් දාන්න. එන ඔයගොල්ලෝ සියලු දෙනාටම good luck.